ලෝකේ දරුණුම හමුදා පුහුණුවෙන් 10. හමුදාවට බැඳීම කියන්නේ පහසු දෙයක් නෙවෙයි. සාමාන්‍ය පුරවැසියෙකුට ඕනෑම අභියෝගයකට මුහුණ දෙන්නට හැකි වෙන විදිහට ඉහළම පුහුණුවලක් සටන්කාමින් බවට පත් කිරීම සඳහා සමහර විට දරුණු පරීක්ෂණ මාලාවක් මගින් ඔවුන්ව හැඩගස්වනවා. මෙම පරීක්ෂණවලින් බොහෝමයක් සැබවින්ම බියගන්වන සුළුයි. ඒවා නිකම්ම ගොඩනැගිලි වලින් පනිනවාට හෝ සජීවී අත්බෝම්බ විසිකරනවාට වඩා එහාට ගිය ඒව බව මේ වීඩියෝව දිගටම බැලුවොත් ඔබට පෙනේවි. අංක 10 අත්බෝම්බ වලින් තොප්පිය පාස් කිරීමේ ක්‍රීඩා කිරීම 2012 දී චීන හමුදාව විසින් සිදු කරන බව කියන සිතාගත නොහැකි තරම් අනතුරුදායක මිලිටරි අභ්‍යාසයක වීඩියෝවක් නිකුත් වුණා. CCTV වීඩියෝ එකකින් කාන්දපුණු මේ වීඩියෝ පටේ දැක්වෙන්නේ චීන මහජන හමුදාවේ සෙබළුන් පිරිසක් සජීවී අත්බෝම්බයක් ආධාරයෙන් පොට්පොටිටෝ ක්‍රීඩාව අත්හදා බැලීමයි. ඒක හරියටම කියනවා නම් සංගීත පුටු තරඟය වගේ එකක්. සංගීතයෙන් අතර වෙනකොට තරඟයට යොදා ගන්නා දේ සම්පතකේති පුද්ගලයා ක්‍රීඩාවෙන් ඉවත් කරනවා. මෙම ක්‍රීඩාවේ නම් ඒ අවාසනාවන්ත සොල්දාදුවා සැබවින්ම ජීවිතයෙන් සමුගැනීමේ අවධානමක් සහිතවයි ක්‍රීඩා කරන්නේ. පින් එක ගැලවූ බෝම්බය පුපුරා යාමට මොහොතකට පෙර විශාල වලකට ගැනීම මේ සොල්දාදුවන්ගේ අවසාන කාර්ය වෙනවා. එය පීඩනයක් දැනෙන අවස්ථාවකට මුහුණ දීමට සොල්දාදුවෙකුට ඇති හැකියාව පිළිබඳව තියෙන ඉහළම අවසාන පරීක්ෂණය කියලා කෙනෙක්ට කියන්න පුළුවන්. වීඩියෝවේ පේන විදිහට නම් මේ සෙල්ලමේදී කාටවත් හානියක් වෙන්නේ නැහැ. ඒත් මේක ඇත්තෙන්ම නිතරම වගේ කිරණ දෙයක් නම් ආනිමුණු අවස්ථා නැති වෙන්න විදිහක් නැහැ. අංක 9 යකාගේ පින්ම. ශ්‍රී ලංකාව පුංචි රටක් වුණත් අපේ යුද හමුදාවේ විශේෂ බලකාය ලෝකේ බලවත්ම රටවල පවා අවධානයට ලක් වුණු එකක්. ඒකට ප්‍රධානම හේතුව ඔවුන්ට ලැබෙන දරුණු පුහුණුවයි. විශේෂ බලකා සොල්දාදුවන්ට ලැබෙන භයානකම අභියෝගයේ විදිහට ඒ අවසාන පරීක්ෂණය වන යකාගේ පින්ම හඳුන්වන්න පුළුවන්. සොල්දාදුවන් ඉහළ උසක ඉඳලා ජලයට පැනීම තමයි මේ නමින් හඳුන්වන්නේ. එහිදී මුලින්ම වතුර පහරකට පැනලා නියමිත ස්ථානයට පීනා යන්න අවශ්‍යයි. ඉන්පස්සේ ලණු ඉනමගක් දිගේ නැගලා අඩි 120ක් උසින් ඇදලා තියෙන කඹයක එල්ලෙන්න ඕන. ඒ දිගේ ටිකක් දුර එල්ලිලා ගමන් කරලා සලකුණු කරපු ස්ථානයට ඇවිත් උලක් කිහිපයක් කරන්න ඕන. ඉන්පස්සේ තමයි වතුරට පනින්න තියෙන්නේ. මේ මුළු ක්‍රියාවලිය පුරාවටම සොල්දාදුවන්ට සපත්තු ඇඳුම් හෝ වෙනත් කිසිවක් ඉවත් කරන්න බෑ. පීනලා ගිහින් අතේ තෙත පිළින්ම කඹයක් දිගේ ඉහළ නගින්න මොනතරම් අමාරුද කියලා හිතන්න. ගොඩක් වෙලාවට කුඹුක්කන් ඔය වගේ වතුර අපහැදිලි ස්වභාවික ජලමාර්ගයක් තෝරා ගන්න නිසා පූල් එකකට පනින්නට වඩා හිතට එන චකිතය ගොඩක් වැඩි. වැරදිලාවත් අත ලැස්සලා ගියොත් හරි පනිනකොට සිරුර හැරුණොත් හරි අනිවාර්යයෙන්ම කොණ්ඩ කැඩිලා සදාකාලික අබ්බඝාතයක් වෙන්න ඉඩ තිබෙනවා. මේ භයානක අභියෝගයේ ජය ගන්න සොල්දාදුවන්ට පමණයි විශේෂ කාර්ය බලකායේ යක්ෂයාගේ සලකුණ සහිත ලාංඡනය පළඳින්න ලැබෙන්නේ. අංක 8 මඩේ දිවීම. සිවිල් වැසියන් කමාන්ඩෝ බටේන් බවට පත් කරන්නට පුහුණුව ලබා දෙන බ්‍රිතාන්‍ය රාජකීය මැරින් හමුදාවේ සති 32ක පුහුණු පාඨමාලාවේ දුෂ්කරම කොටස වන්නේ මේ මඩ ආශ්‍රිතව කෙරෙන ක්‍රියාකාරකමයි. වසර ගණනක් තිස්සේ දහස් ගණනක් දෙනා මේ පාඨමාලාවට අයදුම් කරන්නේ මැරින් සංකේතය වෙන ග්‍රීන් බෙරට් ඉස්වස්ම වැළඳීමේ බලාපොරොත්තු වේ. ඔවුන් බ්‍රිතාන්‍යයේ සටන් බලකායේ ප්‍රභූ පැලැන්තිය ලෙසයි සැලකෙන්නේ. මේ ක්‍රියාකාරකම සම්පූර්ණ කිරීම සඳහා දැඩි මානසික හා ශාරීරික හැකියාවක් තිබිය යුතු බව ඔවුන් දැන සිටියේ නැහැ. ලිම්ස්ටෝන් ඩෙවොන්හි රාජකීය මැරීන් කමාන්ඩෝ පුහුණු මධ්‍යස්ථානයේ ශාරීරික පුහුණුව අධීක්ෂණය කරන කැප්ටන් බෙන් චැපල් පැවසුවේ මේ මඩේ දිවීම රාජකීය මැරීන් බටයන්ගේ පුහුණුවේ අසිරුමංගයක් බවයි. මේ සඳහා බදවා ගන්නා අය විනාඩි 45ක් පමණ වේලාවක් ඝන මඩ ස්තරයක ව්‍යායාම සහ ක්‍රීඩා කරන්නට අවශ්‍යයි. එය කොතරම් දුෂ්කරද කිව්වොත් ඒ මඩ හරහා ගමන් කිරීම සැබවින්ම කණ්ඩායම් හැඟීම ගොඩනංවන්නට පවා උපකාරී වෙනවා. එහිදී හුදෙක් ශාරීරික ශක්තිය විතරක් සොයන්නේ නැහැ. මානසිකව ඔරොත්තු දීමේ හැකියාවත් මෙහිදී අත්‍යවශ්‍යම සලකා බලනවා. කණ්ඩායම සහයෝගීතාවෙන් එකට එකතු වෙලා මේ දුෂ්කරතාවයන්ට මුහුණ දීමෙන් ශක්තිය හා සහජීවනය රාජකීය මැරින් බටයන්ගේ ලේවලටම කාවැදෙන බවයි ඔවුන් කියන්නේ. අංක 7 අයිස් ජල පුහුණුව. සමහර අය සීතල සහ උෂ්ණත්වය දරා ගැනීම සඳහා ජානමය වශයෙන් සූදානම් වෙලා තියෙනවා. එහෙමත් නැත්නම් සීතල පරිසරයක ක්‍රියාකාරකම් කරන්නට පුහුණු වීමෙන් ඔවුන් අඩු උෂ්ණත්වයන්ට මුහුණ දෙන්නට ඉගෙන ගත යුතුයි. එක්සත් ජනපද නාවික හමුදාවේ සීල් බටයන් පුහුණු කරද්දී මේ ඉතා පැහැදිලි ආකාරයට පරීක්ෂාවට ලක් කරනවා. ඔවුන් මේ කරන්නේ කටුක සීතල සහිත ජලයේ සර්ෆ් කරවීමෙන්. මේ ජලයේ උෂ්ණත්වය සාමාන්‍යයෙන් ෆැරන්හයිට් අංශක 65ක් පමණ වෙනවා. ඒ වගේම ඉසි විටකත් ඒ අගේ ෆැරන්හයිට් අංශක 68ට වඩා ඉහළට නොයන්නට ඔවුන් වග බලා ගන්නවා. ඉන්පසු ඔවුන්ට බෙරළ දිගේ සැතපුම් එකහමාරක දුරක් ඔවුන්ගේ තෙත ඇඳුම් බූට් සපත්තු වලින්ම දහවණය කරන්නට අරන් ලැබෙනවා. පසුව ඔවුන් නැවත සර්ෆ් කිරීමට යොදවනවා.
බොහෝ අභ්‍යාසවලදී කණ්ඩායම් විසින් තෙත රබර් බූට්ස් ඔවුන්ගේ හිසට උඩින් ඔසවාගෙන යා යුතු වෙනවා. ජලයේ උෂ්ණත්වය ෆැරන්හයිට් අංශක 90ක් වුණත් ඔබේ සිරුරේ උෂ්ණත්වය ඒ සාමාන්‍ය මට්ටම වන ෆැරන්හයිට් අංශක 98.6 සිට ඉතා සෙමින් පහත වැටීමට පටන් ගන්නවා. පැය ගණනක් පුරා මේ ආකාරයෙන් සරඹ කිරීම නිසා සහභාගී වෙන සීල දෙනාගේ පෞද්ගලික දරා ගැනීමේ හැකියාව මෙමගින් පරීක්ෂා කරනවා. අංක 6 පපුවට වෙඩි තැබීම. රුසියානු හමුදාවේ ත්‍රස්ත මර්ධන මෙහෙයුම් පුහුණුව ඇත්තෙන්ම ඉතා කටුක එකක් බව ප්‍රසිද්ධයි. KGB හි අනුප්‍රාප්තිකයා වන රුසියාවේ ෆෙඩරල් ආරක්ෂක සේවය හෙවත් FSB ඔවුන්ගේ නියෝජිතයන්ට වෙඩි තබන්නේ හදිසියේ ඇතිවන ත්‍රස්තවාදී තත්ත්වයකදී ඔවුන්ව වෙඩි කුණ්ඩවලට මුහුණ දීමට ඇති බය නැති කිරීම සඳහායි. වෙඩි නොවදින ශරීර සන්නාහය වලින් සැරසී සිටින මේ සොල්දාදුවන් මේ පරීක්ෂණයට මුහුණ දෙන්නේ ඉලක්කයේ හැටියටයි. මේ වීඩියෝ එකේ සියල්ලම ඔබට හොඳින්ම බලා ගන්න පුළුවන්. ඔහුගේ හිස අසලින් වෙඩි උණ්ඩ පියාසර කරන අතර සිටින ඉරියව්වේ ඇතිවන කෙස් ගහක වෙනසකින් මුණත් ඔහුට ක්ෂණික මරණයක් අත්වෙන්න ඉඩ තියෙනවා. එක අවස්ථාවක යමෙකු ඔවුන් පසු කර යනතෙක් ඔවුන් බලා සිටිනවා. ඒ හදිසියම ඔවුන් ආපසු හැරිලා නැවත නැවත පපුවට වෙඩි තබනවා. මෙහි දෙවන අදියරේදී පුහුණුවන්නෙකුට වෙඩි තැබීම සඳහා කාඩ්බෝඩ් ඉලක්ක කිහිපයක් ලබා දීලා තිබෙනවා. අමුතුම සිද්ධිය වෙන්නේ ඔහු එසේ වෙඩි තබන අතර ඔහුගේ පුහුණුකරුවන් විසින් වරින් වර ඔහුව තල්ලු කිරීම, කනට කර කෑ ගැසීම ආදී කලබල කිරීම වලට ලක් කරනවා. ඒ වගේම හදිසියෙම ඔහුගේ කනට යාබදව වෙඩි තබන්නටත් පෙළඹෙනවා. මේ සියල්ලම කරන්නේ යුද පිටියේ ඔහුගේ අවධානය වෙනතකට යොමු නොකර තබා ගැනීම පුහුණු කරවීම සඳහා. ඒ වගේම මේ පුහුණුවෙන් සොල්දාදුවන් ආතති සහගත අවස්ථාවන්හිදී අවධානය යොමු කිරීමට ඇති හැකියාව වැඩි දියුණු කරවනවා. අංක 5 නයිලේ කොක්ටේල්. කෝබ්‍රා ගෝල්ඩ් කියන්නේ ඉන්දියානු පැසිෆික් කලාපයේ විශාලතම බහුජාතික යුද අභ්‍යාසවලින් එකක්. එහිදී එක්සත් ජනපද හමුදා බටහිර නාගයින්ගේ රුධිරය පානය කරන්නට සිද්ධ වෙන බව කියවෙනවා. මෙම යුද අභ්‍යාසයට දියගොඩ දෙකේම ප්‍රහාරවල නිරූපණයක්, බිම්බෝම්බ විනාශ කිරීම සහ ඒකාබද්ධ ආයුධ පුහුණුව වගේ අංගත් ඇතුළත් වෙනවා. ඒත් මේ හැමදේම අතරින් වඩාත්ම අවධානය දිනාගත් අංගය වන්නේ වනාන්තරයේ ජීවිතය බේරා ගැනීම පිළිබඳව සිදු කෙරෙන පුහුණුවයි. එම කාලය තුලදී උපදේශකයන් ඇමරිකානුවන් සමග ආහාර හා ජල මූලාශ්‍ර පිළිබඳ ඔවුන්ගේ දැනුම බෙදා හදා ගන්නවා. වනයේ අතරමං වෙලා ඉන්න වෙලාවට සමහර ශාක හොඳ ජල ප්‍රභවයන් වන බවත් පරිභෝජනයේ සඳහා සුදුසු පළතුරු ගැනත් එහිදී කියා දෙනවා. ඒත් එම විකල්පයන් නොමැති වෙලාවට මැරින් වරුන්ට, ඌනන්, ඉබන් වඳුරන් සහ ගෝනුස්සන් පවා ආහාරයට ගන්නට පුළුවන් ආකාරය කියා දෙනවා. ඇත්ත වශයෙන්ම මේ කෝබ්‍රා ගෝල්ඩ් කැලෑ දිවි ගලවා ගැනීමේ පුහුණුවේ වඩාත් කැපී පෙනෙන අංගය වන්නේ නාගයින්ගේ රුධිරය පානය කිරීමයි. එහිදී රාජකීය නාවික උපදේශකවරු බටයින්ට පෙන්වන්නේ නාගයෙකුගෙන් රුධිරය පානය කිරීමෙන් පානීය ජලය නොමැති අවස්ථාවල ජීවිතය ගලවා ගන්නට උපකාරී වන බවයි. එය පිපාසය සංසිඳවනවාට අමතරව අත්‍යවශ්‍ය පෝෂකද ලබා දෙනවා. එහිදී ගන්නා ලද පින්තූර වලින් දැක්වෙන්නේ උපදේශකවරයා ඔවුන්ට නාගයින්ගේ රුධිරයට පානය හුරු කරවන්නට උත්සාහ කරන අවස්ථාවයි. මැරින් බටයින් තම හිස පිටුපසට ඇල කරගෙන දිව එළියට දාගෙන එය පානය කරනවා. ඒකතරම් අමිරි අත්දැකීමක්ද කිව්වොත් සමහර නාවික බටයින් ඔවුන්ගේ දැස් තදින් වසාගෙන ති බව පැහැදිලිව පෙනෙනවා. අතීතයේ මෙම පුහුණුවට සහභාගී වූ මැරින් බටයින් නම් කියන්නේ නෛරුධිරයේ හොඳ රසයකින් යුක්ත වෙනවා කියලයි. අංක 4 පයබෝක්. බෙලරුස් රාජ්‍යයේ මානව හිමිකම් හෝ ප්‍රගතිශීලී දේශපාලනය සඳහා ප්‍රසිද්ධ රටක් නෙවේ. බොහෝ අය ඒ සලකන්නේ යුරෝපයේ ඉතිරි වෙලා තියෙන අන්තිම ආඥාදායකත්වයේ පාලනය සහිත රට විදිහටයි. ඇත්ත වශයෙන්ම ඒ වගේ ආඥාදායකත්වයක් ලබා ගැනීමට නම් රජයට අතිශයින්ම භයානක හමුදාවක් අවශ්‍ය වෙනවා. ඒ නිසා ගෑස් විස්මුහුණු සහ ආරක්ෂක උපකරණ සමග රසායනික ප්‍රහාර සඳහා ලබන පුහුණුවකට අමතරව ගිනිදල් වලින් වැසී ඇති බාධක තරණය කිරීම පිළිබඳව පාඨමාලාවක් හැදෑරීමටත් බෙලරුස් විශේෂ බලකායට සිද්ධ වෙනවා. පයවෝ කියලා නම් කරලා තියෙන මේ අභ්‍යාසය තමක් වෙනට නම් සොල්දාදුවන්ට වරින් වර ගිනිජාලා මැදින් වැටුණු ධාවනයක් සම්පූර්ණ කළ යුතු වෙනවා. සමහර විට ඒ තුලදී ඔවුන්ට ගින්න මැදින් ගමන් කරන්නට සිද්ධ වෙන අවස්ථා තියෙනවා. ඒ වගේම ගින්දරින් වැසුණු බිත්ති තරණය කරන්නටත් ඔවුන්ට සිද්ධ වෙනවා. විශේෂ බලකායක් කියන්නේ නිසැකවම ඉතා බලගත් ඒකකයක් වෙන එක අත්‍යවශ්‍යයි. ඒක නිසායි ඔවුන්ට මෙවැනි දේ සිදු කරන්නට සිද්ධ වෙන්නේ. අංක 3 රෝඩ් ටු හෙවන්. තායිවාන් මැරින් පාඨමාලාවේ සති 10ක පුහුණුවේ දරුණුතම කටයුත්ත වෙන්නේ එහි අවසාන අදියර වන රෝඩ් ටු හෙවන් හෙවත් ස්වර්ගයට යන මාර්ගය නමින් හඳුන්වන අංගයයි. මේ සමත් වෙන්නට නම් කොට කලිසමකින් සැරසී රළු පාෂාණවලින් සැකසුණු පාරක් මත අඩි 164ක් බඩගා යා යුතු වෙනවා. මේ ස්වර්ගයට යන මාර්ගය ආරම්භ වෙන්නේ සිටගෙන ඉන්න ඉරියව්වේ ඉඳලා ප්ලැන්ක් ඉරියව්වක් දක්වා වැලමිට බිම වදින ආකාරයට වන ඇදවැටීමකින්.
එසේ වැටුණු වහාම ඔවුන් ධනහිස සහ වැලමිටි පාවිච්චි කරලා මේ තියුණු පාෂාණ හරහා බඩගා යාමට පටන් ගත යුතු වෙනවා. ඒ ප්‍රධාන වශයෙන් ක්‍රියාත්මක වෙන්නේ වේදනාව ජය ගැනීම සඳහා අභ්‍යාසලාභීන් විසින්ම කළ යුතු පරීක්ෂණයක් විදිහටයි. මේ අඩි 164ක මාර්ගයට නැවතුම ස්ථාන 10ක් ඇති අතර ඒ නවතින එක් එක් අවස්ථාවේදී බඳවා ගන්නා අය විසින් ව්‍යායාමයක් කරලා පෙන්විය යුතු වෙනවා. එහිදී උපදේශකෙන් විසින් ඔවුන්ගේ විවෘත තුවාලවල වේදනාව තවත් උග්‍ර කිරීම සඳහා ලුණු වතුර වත්කරනු ලබනවා. උහුණුව ලැබුවන්ගේ මිතුරන් සහ පවුලේ අයට මේ නැරඹීම සඳහා සහභාගී වීමට උනන්දු කිරීම බවත් සඳහන් වෙනවා. ඒ සමහර සෙබළුන් තුළ වඩා හොඳ ස්වයන් අධිෂ්ඨානයක් ඇති කරගීමේ අරමුණෙන් වෙන්න පුළුවන්. මේ වේදනාවේ මාවත තරණය කරන හැම පුහුණුවන්නෙක්ම තායිවානයේ විශිෂ්ටතම බලමුළුවේ සමාජිකත්වය ලබනවා. අංක 2 හිසෙන් කොන්ක්‍රීට් බිඳීම 2012 වසරේදී අසාමාන්‍ය හමුදා පුහුණුවීම් වල වීඩියෝ දෙකක් අන්තර්ජාලයේ පළමුණා. පළමුවෙන් චීන සොල්දාදුවන් පුහුණුව සඳහා හිසෙන් ගඩොල් කඩන බව පෙන්වන එකක්. දෙවැන්නෙන් පෙන්වුවේ ඒ වගේම දකුණු කොරියානු හමුදාව ඔවුන්ගේ හිසෙන් කොන්ක්‍රීට් කඩන බවයි. බොහෝ දෙනෙක් විශ්වාස කරන විදිහට මේ හුදෙක් මහජන විමුක්ති හමුදාවේ ශක්තිය පෙන්වීම සඳහා පමණක් කරන වැඩක්. මොකද ඒ පුහුණුවේ සාමාන්‍ය අංගයක් නම් ඔවුන්ව කිසිම දවසක පරාජය කරන්නට නොහැකි වෙන මට්ටමකට පැමිණෙන බවට සැකයක් නැහැ. මේ චීනයේ සිය හමුදාවන් නවීකරණය කිරීම සඳහා දරන පුළුල් උත්සාහයේ ඊටම කුඩා ඒ සංකේතාත්මකව වැදගත් කොටසක්. යුද්ධයට යාම වීරකමක් නොවේ. වීටින්හි විශේෂ මෙහෙයුම් බලකායේ අනඳින නිලධාරී චන් අයි ජූන් චීන හමුදාවේ නිල පුවත්පත වන GLA ඩේලි වෙත පැවසුවේ ඒ විදිහටයි. හමුදා පුහුණුවීම් නිතරම වගේ සටන් යථාර්ථයන්ට සමීප විය යුතු බවයි බොහෝ දෙනාගේ අදහස. ඔවුන් නිරන්තරයෙන් කරන සටන් කලා පුහුණුව මහජන විමුක්ති හමුදාවේ සංකේතයක් වෙලා තියෙනවා. වසර ගණනාවක් තිස්සේ ඔවුන්ගේ හැකියාවන් ප්‍රදර්ශනය කිරීම සඳහා ඔවුන් මෙම කුසලතා යොදා ගන්නවා. අංක 1 හිමෙන් වැසී කරන මෙහෙයුම්. අමරිකානු එක්සත් ජනපදයේ සහ දකුණු කොරියාවේ සොල්දාදුවන් 2017 වසරදී ආකර්ෂණීය සීතල කාලගුණ පුහුණු අභ්‍යාසයකට සහභාගී වුණා. දකුණු කොරියානුවන් 200ක් විතර සහ ජපානයේ ඔකිනාවා දූපතේ ස්ථානගත වී සිටින එක්සත් ජනපද බටයෙන් 220ක් මේ යුද අභ්‍යාසයට එකතු වෙලා හිටියා. අවම වශයෙන් ෆැරන්හයිට් අංශක 4ට වඩා අඩු උෂ්ණත්වයකදී සටන් කරන්නට හැකිවන පරිදි හමුදාව පුහුණු කිරීමේ අරමුණ වෙනුවෙන් 2013 සිට මෙම අභ්‍යාසය පවත්වනු ලැබ තිබෙනවා. මේ පුහුණුව අතරතුර ඇතැම් විට උතුරු කැරොලිනාවෙන් පැමිණි නාවික බටයින් ඔවුන්ගේ කොරියානු සගයන් අභිබවා යන බවක් පෙනුණා. 8 මැරින් සේනාංකයේ පළවන බල ඇණියේ බටයෙක් වෙන කපිතාන් තෝමස් රිග්බි පවසා සිටියේ ඒ කීයටවත් සමාවල් නොදෙන ජාතියේ පරිසරයක් කියලා. නිව් ජර්සි රෙඩ් බෑන්ක්හි අනදෙන නිලධාරියා පැවසුවේ තම බටයින් සීතල කාලගුණය තුළ භාවිත කරන උපක්‍රම සහ තීරණ ගැනීමේ කුසලතා කෙරෙහි අවධානය යොමු කිරීමට උහුණු කිරීම සඳහා මේ වගේ අධික ශීතල සහිත ප්‍රදේශයක් භාවිත කරපු බවයි. ඔහු කියූ ආකාරයටම සොල්දාදුවන්ව තම සේවයේ යෙදී සිටින ස්ථානවල එළඹෙන ඕනෑම දැඩි ශීතල කාලගුණ තත්ත්වයකට ඔවුන්ව හුරු කිරීමයි ඒ පුහුණුවීමේ අරමුණ වෙන්නේ. ඒ වගේම අවසානයට පුංචිම පුංචි ඉල්ලීමක් කරන්නම්. ඒ තමයි අපේ channel එක subscribe කරන්න කියන එක. ඒ වගේම විශ්ම ලෝකය ගැන තවත් දන්නේ නැති ඔයාගේ යාළුවෝ ඉන්නවා නම් ඒ අයටත් විශ්ම ලෝකය ගැන කියන්න. තවත් බොහෝ වැදගත් තොරතුරු ගැන වීඩියෝ විශාල ප්‍රමාණයක් ඉදිරියේදී විශ්ම ලෝකය තුලින් අපි ඔබ වෙත ගෙන එනවා. එනම් ඔබට සුබ දවසක් පතමින් අපි අදට ඔබෙන් සමු ගන්නවා. තවත් ප්‍රයෝජනවත් වීඩියෝවකින් ඉක්මනින්ම අපි ඔබ හමු වෙනවා. ඔබට ජය.